Hi guys, Dinesh Decode YouTube channel එකෙන් මම දිනේෂ් මදුශංක. ඔයාලා එකතු වෙලා ඉන්න මගේ තවත් අලුත් වීඩියෝ එකක් එක්ක channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරන්න කියලා මතක් කරනවා. අද අරගෙන ආවේ මෙන්න මේක. මේ package එක guys අපිට sound card එක එනවා, live sound card එක, mic එක එනවා. ඊට අමතරව mic stand එක එනවා. මේ තුනම මේ package එකේ එනවා. බොක්ස් එකේ නම් ප්‍රොෆෙෂනල් මයික්‍රොෆෝන් කියලා තමයි ගහලා තියෙන්නේ. අපි බලමු බොක්ස් එක ඕපන් කරගෙන. වින්ඩ්ෂීල්ඩ් එක තියෙනවා guys. මයික් එක ඉස්සරහට user manual එක තියෙනවා guys. mic stand එක. මේක තමයි guys mic එක. sounds නම් කොහොමද දන්නේ අපි check කරලා බලද්දි බලමු. stand එක desk එකට high කරමු කෑල්ල තියෙනවා. මේක guys windshield එක මෙන්න මේකේ. mic holder එක තියෙනවා. mic එකේ cover එක තියෙනවා guys. කන්වර්ටර් එකක් හම්බෙලා තියෙනවා. ඊපස්සේ guys mic එකේ කේබල් එක හම්බෙලා තියෙනවා. hands free එකක් හම්බෙලා තියෙනවා අපිට. .5mm කේබල් එකක් හම්බෙලා තියෙනවා. type C to type A කේබල් එක හම්බෙලා තියෙනවා. මේක charge කරන්න සහ කම්පියුටර් එකට connect කරගන්න. මෙන්න මේක තමයි guys sound card එක. 5 voltage charge කරන්න කියලා තියෙනවා made in China. මේකේ බැටරි තියෙනවද? charge එක තියෙනවා guys මේකේ. අපිට 5 volt charging port එක තියෙනවා මෙතන type C වෙන්නේ. ඊට පස්සේ PC එකට connect කරන port එක තියෙනවා. mobile phone එකට connect කරගන්න ports තුනක් තියෙනවා අපිට මෙතන. ඊට පස්සේ මෙතන mic port එක තියෙනවා, earphone එක තියෙනවා, headset එක තියෙනවා, condenser mic 3.5mm jack එකේ mic එක මෙතෙන් ගහන්න පුළුවන්. මේ ටික තමයි guys ports ටික තියෙන්නේ. කැලේ ගයි කරගෙන බලමු guys sounds කොහොමද තියෙන්නේ කියලා. sound card එකයි mic එකයි guys high කරගත්තා මම desk එකට. මම ඔය විදිහට තමයි ඉන්නේ. මුලින්ම guys මේකේ තියෙන mic එකේ treble bass වැඩි කරගන්න. මෙතන mid එක තියෙනවා වැඩි කරගන්න පුළුවන්. එතන treble, මෙතන bass එක. mic එකේ PC එකෙන් එන සින්දුවක් දාලා කැරෝකේ එහෙම ගියද්දි මෙතනින් ඒ සින්දුව අඩු වැඩි කරගන්න පුළුවන්. මෙතනින් මොනිටර් එකට
යන සවුන්ඩ් එක අඩු වෙනවා. ඊට පස්සේ guys මෙතන මේ වේව් එක කටහඬට අනුව වේව් එක මෙතන එනවා. මෙතන තියෙනවා ප්‍රයිමරි සවුන්ඩ් කියලා. ප්‍රයිමරි සවුන්ඩ් ගත්තාම නෝමල් අපේ එන එක එන්නේ කටහඬ. ඊට පස්සේ ස්ටුඩියෝ දාපුවම ස්ටුඩියෝ විදියට එන්නේ. ප්‍රෝ වල ටිකක් සවුන්ඩ් එක වැඩි වෙලා එන්නේ. ඊට පස්සේ පොප් ඒ වගේ ඒ කියන්නේ සාමාන්‍ය වෙනසක් තමයි සිද්ධ වෙන්නේ. මයික් මේකෙදි බේස් වැඩි වෙනවා. ඊට පස්සේ වොයිස් චේන්ජ් තියෙනවා. එතකොට අන්න ඔයාගේ වොයිස් එක චේන්ජ් වෙනවා. ඊට පස්සේ මෙතන කැරෝකේ කියන සින්දු යද්දී අපි දාගන්න මෙතන තියෙනවා. ඊට පස්සේ guys මෙතන තියෙන මයික් එකේ වොලියුම් අඩු වැඩි කරගන්න. වොලියුම් එක අඩු වැඩි කරගන්න පුළුවන්. මෙතන තියෙන එකෝ එක හදාගන්න පුළුවන්. සින්දු කියද්දි කැරෝකේ කියද්දීම මේකට එකෝ එකෙන් මේක ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. ඊට පස්සේ guys මෙතන නිකන් අපිට පොඩි සවුන්ඩ් ක්ලිප් වගේක් දීලා තියෙනවා මේ ටිකේ. I love it! You guys are so great! හරි guys ඔය විදියට තමයි මේකේ සවුන්ඩ්ස් තියෙන්නේ. මේක ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් ලයිව් ස්ට්‍රීම් වලට, සවුන්ඩ් රෙකෝඩින් වලට, කැරෝකි වලට වගේ දේවල් වලට පාවිච්චි කරන්න පුළුවන්. සාමාන්‍ය හොඳ මට්ටමක තියෙනවා මේ සවුන්ඩ් කාඩ් එක. සවුන්ඩ් කාඩ් එකේ විස්තර guys ඔය විදියට තමයි තියෙන්නේ. සවුන්ඩ් එකත් අවුලක් නැහැ. සාමාන්‍ය මට්ටමක තියෙනවා, හොඳ මට්ටමක. ඔයාලගේ අදහස් පහලින් කමෙන්ට් එකක් දාන්න සවුන්ඩ් කාඩ් එක ගැන. ඒ වගේම channel එක subscribe කරලා තියාගන්න. මේ වගේ අලුත් වීඩියෝ ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. නැවතත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් එහෙනම් guys හැමෝටම සුබ දවසක්. ගිහින් එන්න.